ආයුබෝවන් යාළුවනි, සන්නස ඌවේ හඬ YouTube නාලිකාව ගොඩ කාලයක් වීඩියෝ දාන්න නැතුව හිටියා මම. ඒ මට ඇතිවෙච්ච පොඩි පෞද්ගලික ප්‍රශ්නයක් හේතුවෙන් මම දැන් ඉදිරියට ඔයගොල්ලන්ට ගොඩාක්ම වැදගත් වෙන වීඩියෝ එකක් කරන්නේ. මොකද මොනරාගල, ඔක්කම්පිටිය, බුත්තල, වැල්ලවාය අපේ මේ ප්‍රදේශවල ගොඩක් මැණික් හම්බෙනවා. ඒවා හම්බෙන්නේ සමහරට හේන් වලින්, කුඹුරු වලින්, වැලි ගොඩ දාන වගේ අවස්ථාවල. එතකොට මෙන්න මේ මම මේ පෙන්නන පාට ගල් වර්ගයක් කොතන හරි හම්බුනොත් මේක පද්මරාග කියන ගල් වර්ගයක්, බොහොම මිල අධික ගල් වර්ගයක්. හැබැයි මේකෙම තියෙනවා පින්ක් සෆයර්, එතනින් ගියාම කිරිංචිත් තියෙන මේ වර්ණයට සමාන. මේකේ පාට ඇවිල්ලා ඉර බහිනකොට අහසේ තියෙන පාට, නෙළුම් මලක තියෙන වර්ණය හා ඔය දෙකට සමාන වර්ණයක් තියෙන්නේ. සමහර ඒවා තියෙනවා සුදට හුරු ඒවාත් තියෙනවා ටිකක්. නමුත් මෙන්න මේ ගලේ හැඩය හොඳට ඔළුවේ තියාගන්න. මේ ගල ලංකාවේ මිල අධික ගලක්, පළුදු නැත්තම් බොහොම ලොකු ගානකට විකුණන්න පුළුවන්. ඔයාලට කොහේ හරි කුඹුරකින් හේනකින් වැලි ගොඩ දානකොට මේවා ගලක් හම්බුනොත් අනිවාර්යෙන් සර්ටිෆිකේට් එකක් දාගන්න මැණික් මුදල් කෙනෙක් ළඟට ගෙනියන්න කලින් ඒ වගේ දාගෙන චෙක් කරගෙන මේකට හොඳ මිලක් ගහගන්න පුළුවන්. හොඳයි, මොන හරි මේ සම්බන්ධව දන්නේ නැති දෙයක් තිබුණොත් මගේ දුරකථන අංකය තියෙනවා, කතා කරන්න. බොහොම ස්තුතියි.